කොහමද අපිට තියෙන දේවල් ගැන අපිට ඉන්න දේවල් ගැන අපි චූටි බබාලට කොහොමද ඉංග්‍රීසි වලින් කියන්න බලන්න. දැන් අපේ බබා ඒවා කතා කරන විදිය අපේ බබාට මම කියලා දුන්නේ පොඩි වාක්‍ය. ඉස්සෙල්ලම I have වලින් එක වාක්‍යයක් කියලා දෙනවා. දවසකට එක වාක්‍යයක්. ඒක අපි දවස් දෙකක් තුනක් අහනවා. එතකොට බබාට ඒක හොඳට මතක ඉන්න. හරි බබා දැන් කියන්න බලන්න. මට රණි කෙනෙක් ඉන්නවා. අපි කොහොමද කියන්නේ ඉංග්‍රීසියෙන්? I කියන්න බලන්න. I have sister. Very good. I have a sister. and මට ඉන්නවා teddy bear කෙනෙක්. How to say it in English? I කියන්න බලන්න. Please say loud. මට teddy bear කෙනෙක් ඉන්නවා කොහොමද කියන්නේ? එතකොට මට බෝලයක් තියෙනවා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? කොහොමද කියන්නේ? වාක්‍ය කියන්නේ. I have a ball. එතකොට මට බැට් එකක් තියෙනවා. කොහොමද අපි කියන්නේ? බැට් එකක්. මට බැට් එකක් තියෙනවා. I have a bat. තව ඔයාලට මොනවද තියෙන්නේ? කියන්න බලන්න ඔයාලට තියෙන දේවල්. මොනවද තියෙන්නේ? ඔයාලට teddy කෙනෙක් ඉන්නව නේද? I have a teddy bear. Very good. එතකොට ඔයාලට තව ඉන්නව නේද teddy bear කෙනෙක්? කොහොමද කියන්නේ මට teddy bear කෙනෙක් ඉන්නවා කියලා? අර ඔයාගේ white color teddy bear කොහොමද අපි කියන්නේ මට teddy bear කෙනෙක් ඉන්නවා කියලා ඉංග්‍රීසි වලින්? How to say it in English? කොහොමද කියන්නේ? මට teddy bear කෙනෙක් ඉන්නවා කියන්න බලන්න. කොහොමද කියන්නේ? Very good. I have a teddy bear. ඔයාට තව ගෙදර මොනවද කියන්නේ කියන්න බලන්න ඉංග්‍රීසි වලින්. I have දාලා කියන්න බලන්න. I have නේ ඔයාට බෑකෝස් තියෙනව නේද? කියන්න බලන්න මට බෑකෝ එකක් තියෙනවා. How to say it in English? මට බෑකෝ. Yes. Very good. I have a backhoe. Very good නේ. අන්න එහෙමයි අපි චෝටි බබාලට ඉතින් අම්මලා දැනගන්න ඕනේ බබාලට වාක්‍ය කියලා දෙනකොට සතියකට වාක්‍ය දෙකක් විතර කියලා දෙන්න. I have වලින් වාක්‍ය දෙකක්. බබාලට ඒක හොඳට මතක ඉන්නවා. ඒ වගේ තමයි අපේ බබා වාක්‍ය ඉගෙන ගන්න.